එවනම් ඔන්න අදත් අපි ආරම්භ කරනවා DP Kids. ඉතින් DP Kids අද පටන් ගන්නෙ අපේ අලුතෙන්ම අපි කලින් කිව්වා වගේම වෙනස් විදිහේ නිර්මාණ ගොඩක් අපි කරනවා. ඒකම මේ වෙනකොට සාම්ප්‍රදායික චිත්‍රවල තියෙන සාම්ප්‍රදායික නිර්මාණවල තියෙන මොස්තර අපි මේ වෙනකොට අඳින්න පටන් ගන්න තියෙනවා. ඒ නිසා අද අඳිනවා අපි ලස්සන මලක්. ඒ තමයි මානෙල් මල කියන එක. මානෙල් මල කියන එක ටිකක් වෙනස්. අපි කලින්ෙන්දා සපු මල දැන් ඕගොල්ලෝ බලන්න පුළුවන් අපේ පර්ණ YouTube channel එකේ පර්ණ videos වලට ගියා නම් මේ වගේ දේවල් ඇඳලා ඇති. දැන් මානෙල් මල කියන එක විශේෂයි. මේ වගේ මල් දන්නවද කොහෙද තියෙන්නේ කියලා? මේ වගේ මල් පාවිච්චි කරලා තියෙන සම්ප්‍රදායික කොහොමද පාවිච්චි කරලා තියෙන්නේ දන්නවද? අදසක් තියෙනවද? මේව තමුන් තිබුණේ අපේ සම්ප්‍රදායික පන්සල් චිත්‍රවල තියෙන පසුබිම් තලය, ඒ කියන්නේ හිස් අවකාශය ෆිල් කරන්න පුරවන්න තමයි මේ මල් භාවිතා කරන්නේ. රුම් මල, සපු මල, කඩුපුල් මල මේ වගේ මල් භාවිතා කරලා තිබ්බා. මෙන්න මේ වගේ භාවිතා කරු මල් තමයි බොහොම සරලව ඇඳලා තින්නේ. අපි ඒව තමයි අඳින්න හදන්නේ. අඳිමුද අපි එහෙනම්? අඳි. හරි. එහෙනම් මුලින්ම අපි කරන්නේ පැන්සලින් අපි පොඩ්ඩක් ඇඳගමු. ඇඳගන්න තමයි අඳින්න වෙන්නේ. මොකද ඒව ටිකක් රේඛාමය වශයෙන් තියෙන නිසා. ඉස්සෙල්ලාම අපි මේක සරලව හැඩ ටික ඇඳගමු. ඉස්සෙල්ලා මෙහෙම රේඛාවක් මැදින් මෙහෙම ගහගමුකෝ අපි පැන්සලින්. පැන්සලින් ගහලා අපිට පුළුවන් මෙන්න මේ හරියේ මෙහෙම රේඛාවක් ඇඳගන්න. මේ හරියේ මෙහෙම රේඛාවක් ඇඳගන්න පැන්සලින්. හරිද? ඊට පස්සේ අපිට පුළුවන් එහෙම ඇඳගත් රේඛාවට මෙන්න මේ වගේ සමාන්තර දුරකින් මෙතන ඉඳලා තවත් රේඛා කීපයක් අඳින්න ඕන එකයි. ඒ වගේ මේ පැත්තට තව එක රේඛාවක් වෙනවා. දැන් මේ වගේම රේඛාවක් මෙහෙටත් අඳින්න. කෙලින් ඇඳ ගන්න ඕනේ මේ රේඛාවක්. හරිද? දැන් එතනම තියලා අපිට තවත් රේඛාවක් ඇඳ ගන්න පුළුවන්. මේ වගේ දුරක්ම තියලා තව එක රේඛාවක් ඇඳ ගන්න. මම සරලවම අඳින්න පුළුවන් ක්‍රම තමයි කියලා දෙන්නේ. ඔන්න දැන් ඇඳගන්න. හරිනේ. ඇඳගෙන අපි මේ රේඛා ටික ඇඳගත්තට පස්සේ මෙතන ඉඳලා අපිට පුළුවන් මේ රේඛාවල මෙන්න මෙහෙම හැඩයක්. මෙහෙම ඕවල් හැඩයක් ඔන්න ඔහොම ඇඳගන්න. එනවා තව හැඩයක් ඔන්න ඔහොම. දැන් අවසානේ මල ඔන්න ඔය වගේ හැඩයක් වෙනවා. ඒකයි අපි ඇඳගත්තේ. දැන් අපි පුළුවන් මේක ලස්සනට පැටික් නම් එකින්ම අඳින්න කොහොමද අඳින්නේ කියලා. හරි. ඉස්සෙල්ලාම අපි මෙතන හැඩේ ඇඳගමු. මෙතන අපි අඳින්නේ ඇත්තටම කියනවා නම් මෙන්න මෙහෙම හැඩයක් ඉස්සෙල්ලා ඇඳගන්න ඕනේ. බලන්න ඕනේ හැඩය. ඊට පස්සේ මෙතන ඉඳලා මෙන්න මෙහෙම හැඩයක් අඳින්න. මේ පැත්තටත් මෙහෙම එකක්. ඒ විදිහට මේක සමාන්තර හැඩතල දෙපැත්තම සමානව අඳින්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඉඳලා මෙහෙම රේඛාවක් පල්ලෙහාට අඳින්න. මෙතන මෙහෙම රේඛාවක් පල්ලෙහාට අඳින්න. එකනේ. හරි. මේ දෙකම සමාන්තරව අඳින්න උත්සාහ කරන්න ඕනේ. ඊට පස්සේ අපි කරන්නේ මොකද්ද? මෙන්න මෙතන ඉඳලා. රයිට්. මෙතන ඉඳලා රේඛාවක් මෙහෙම අඳිනවා සමාන්තරව මෙන්න මෙහෙම. බලන්න. බලන්න තනි රේඛාවෙන් ඇඳගන්න පුළුවන්ද කියලා උත්සාහ දරන්න. කොහොම කරලා මේක සමාන්තරව ඔන්නෝම අඳින්න. දැක්කනේ. හරි. අන්න එහෙම අඳින්න. ඊළඟට මෙතනද අපි මේ පොයින්ට් එක ගත්තනේ. මෙතනත් මාක් කරගත්තනේ නේද? අපි එතන ඉඳලත් අපි මේ විදිහටම සමාන්තර අර පෙත්ත මල් පෙත්ත වගේ මෙහෙම කරලා මෙතෙන්ට අඳින්න. මෙතනත් ඒ රේඛාව මෙහෙම කරලා ඒක සමාන්තර මෙහෙට අඳින්න. හරි. ලේසි නිතරක අමාරුකමක් නැහැ නේද? හරි. ඊට පස්සේ මෙතනත් අපි කරන්නේ ඒ පෙත්ත මෙතනින් පටන් ගන්න ඔය විදිහට මෙතන මෙහෙට අඳින්න. මේ පෙත්තත් මෙහෙම කරලා මොන දෙකනේ මෙන්න මෙතෙන්ට එකතු. මේ වගේම පුළුවන් අපිට මෙතෙන්ටත් ඒ විදිහටම එක ඇඳගන්න. බලන්න හරි ලේසි. හැබැයි හරිම සීරුවෙන් ඒ වගේ දේවල් ඇඳ ගන්න ඕනේ. ඇඳ ගත්තා. මේ මෙතනත් අපිට එහෙමම දැක්කනේ. ලේසි මලක් ඇඳ ගන්න පුළුවන් විදිය හොඳටම ඕගොල්ලෝ දැක ගත්තා. හරි. දැන් අපිට ඊළඟට තියෙන්නේ මෙතන ඉඳලා මෙතන මේ රේඛාව නේද?
මෙතන තිබුණනේ මෙතන මැද්ද තියෙන රේඛාවෙත් අපි ඔහොම මලක් අඳින්න නේ මල් පෙට්ටක් අඳින්න පුළුවන් නේද බලන්න මේ නෙළුම් මල තමයි මේ ඇඳෙන්නේ නේද එක සමාන නෙළුම් මලක් ඇඳෙනවා දැක්කා මානෙල් මල නිල් මානෙල් නෙළුම් මේ ඔක්කොම එක සමානව හැඩතල තියෙන්නේ Then up at a Tavati no metropolida, Ned. A did a tabita of petty and in that, pull one in on the Tavala lesson. Second, may appear in ma nil mala. හරිම ලේසි හැබැයි ලේසි නට සීරුවට හරියෙන් පිළිවෙලකට මැනලා කියලා අඳින්න පුළුවන් ඒව තමයි මේ අපි අඳින්න කියලා දෙන්නේ. ඉතින් සාම්ප්‍රදායික මේ වගේ දේවල් එකින් එක භාවිතා කරන්න පුළුවන් අපේ නිර්මාණ වලට, අපේ ඇඳුම් පැළඳුම් වලට, අපේ ගෘහ නිර්මාණ ශිල්පයට මේ ඕන එකට එකතු කරගන්න හැකියාව තියෙන නිසා නිර්මාණශීලී දේවල් මේ විදිහට ඕගොල්ලෝට කරන්න පුළුවන්. එහෙනම් අද ඔන්න අදත් අපි මේ වැඩසටහනින් සමුගන්නවා. තවත් අලුත්ම වීඩියෝස් අරන් ඉන්නම්. සුබ දිනකටම ජය වේවා. Bye.